හායි ෆ්‍රෙන්ඩ්ස්, කොහොමද ඔයාලට? දඟ බව්වෝ ට්‍රේනර් ගාව විතරක් හොඳ ළමයි වෙලා වැඩක් නෑ නේද ෆ්‍රෙන්ඩ්ස්? අන්න ඒ නිසයි සිලෝන් K9 academy අපි හැම වෙලාවෙම බව්වා වගේම එයාගේ ඕනත් පුහුණු විය යුතුයි කියලා දේ විශ්වාස කරන්නේ. අද අපේ අලුත්ම වීඩියෝ එක අරගෙන ආවේ කෝට්ටේ වයස අවුරුදු 1ක් වෙන නෝටිම නෝටි ගෝල්ඩන් රිට්‍රීවර් ලියෝ කොල්ලා ගැන. දවස් 10ක අපේ හෝම් විසිට් ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එක සාර්ථකව අවසන් කරපු ලියෝ දැන් එයාගේ අක්කි දෙන ඕනම කමාන්ඩ් එකට ඉතාමත් උනන්දුවෙන් ප්‍රතිචාර දක්වනවා. බලන්නකෝ මේ වීඩියෝ එකෙන්ම පේනවා නේද ඒ ආදරේ සහ කීකරුකම. කලින් හිතුවක්කාර වුණ ලියෝ දැන් හරිම විනීතයි. ට්‍රේනර්ට විතරක් නෙවෙයි, දැන් එයා ගෙදර අයටත් හොඳින් කීකරු වෙනවා. පාරේවත් වෝක් එකක් එක්ක යන්න බැරුව හිටපු ලියෝ දැන් ලීෂ් එකක්වත් නැතුව පාරේ එනවා. ඉතින් අපි ලියෝටයි ලියෝගේ ගෙදර අයටයි හැමෝටම සුබ පතනවා. ඔබේ සුරතලාටත් මේ වගේ හැමෝම ආදරේ කරන, හැමෝම කියන දේ අහන ස්මාර්ට් බව්වෙක් කරගන්න ඔබටත් අවශ්‍ය නම් එහෙනම් සිලෝන් K9 academy අපිට මෙන්න මේ නම්බර් එකට කෝල් එකක් හරි WhatsApp message එකක් හරි දාන්න. 076 250 22 79. එහෙමනම් ෆ්‍රෙන්ඩ්ස් අලුත් වීඩියෝ එකකින් ඉක්මනින් එන්නම්. ගිහින් එන්නම්. බයි. Turn. Stay. No. Yes, stay.